මුවන් පැලැස්ස 1979 වර්ෂයේදී විකාශනය ආරම්භ වූ සියලු දෙනාම ආදරයෙන් වැළඳගත් ගුවන් විදුලි ටෙලි නාට්‍ය ඔබගේ රසවින්දනය සඳහා. ගුවන් විදුලියට රචනා කරන්නේ කලාශූරී මුදලි නායක සෝමරත්න. හෝ හෝ වෛරා, හෝ හෝ හෝ. ලොකු දැන් බහින්ට හොඳයි. හ්ම්. දැන් බලන්ට මේ ඉඩමට කරලා තියෙන අපරාධෙක හැටි. හාරලා හාරලා හැම තැනම වලවල් හාරලා. මේ ඉඩමට මාලිගා තැන්න කිව්වම නිදන් හොරු හිතන්නේ මේ ඉඩම හැම තැනම නිදන් හංගලා ඇති කියලා. මං අර දිගා මඩුල්ලට යන්ට එන්ට පටන් ගත්තට පස්සේ තමයි මේ සේරම වින්නැහි සිද්ධ වෙලා තියෙන්නේ. කෝ අර බෝගහ ළඟ තිබ්බ ගල් පිළිමේ ඈ මල්ලාසනය කෝ? ඈ? අර හැබෑටම ඒ දෙකම නෑ නව. ආන් අර නුගේ ගාව බිඳලා තියෙන අලි වල අර කොතනද? අර මහ නුගේට පහළින් බලන්ටකෝ. ආ අලියෙක් දාන්නට පුළුවන් තරම් වලක් හාරලා. අනුමානයක් නෑ. මේ ඉඩම ගැන හොඳට දන්න කෙනෙක් මේ බිඳලා තියෙන්නේ. ඔව්. කවුරුයි කියලාද හිතන්නේ? වෙන කවුද? නාමෙලා මිසක්. ඔව්. ආ නාමෙලා තමයි මාලිගා තැන්නේ ඔප්පුව නැහැ කියලා ඒක යට ගැහැව්වේ. මං නම් හිතන්නේ නෑ නාමෙල් ඒ වගේ වැඩක් කරයි කියලා. ආන්න ඔය දෙගිඩියාවයි අනුකම්පාවයි හින්දා තමයි නාමෙලා මගේම ගෙදර läගගෙන ඉඳලා මගෙන්ම පඩි අරගෙන අපේ බිසෝ කෙල්ලගේ හිත නම් මගෙන අන්තිමට මේ ඉඩමේ තිබ්බ කෝටි ගාණක් වටින රත්තරන් ඇත් රූපේ හොරකම් කරගෙන පැනලා ගියේ. කවුද කියන්නේ නාමෙල් ඇත් රූපේ හොරකම් කරගෙන පැනලා ගියා කියලා? ආ මතක නැද්ද මං කිව්වා මුදියා මට දිගා මඩුල්ලට ලියුම් පිට ලියුම් එව්වා කියලා. ආ ඔව් කොහෙද ඒවා මතක නෑ. අනේ මේ මං දන්නවා මුදියා කවුද කියන්ට. මුදියාට කොහොම හරි ඕන කරන්නේ අපේ බිසෝව මිනිහගේ අර නන්නත්තාරි ගිහින් කොළඹට රිංගලා ඉන්න සිරිමල්. දැන් සිරිමල් කෝටිපතියෙක්ලු. මිනිහට සල්ලි වහිනවලු. එහෙම කියන්නෙත් මුදියන්සෙම නේ. නැතුව. හැබැයි ලොකු මුදියා මොනවා කීවත් නාමෙලාව ඉවර කරපු එක මයේ හිතට ලොකු සැනසිල්ලක්. ඔව්. රත්තරන් ඇතා අරන් පැන්නත් කාරි නෑ. අපේ දූ ඩිංගට හානියක්, අකරතැබ්බයක්, නින්දාවක්, හදියක් චැටලා නොගිහින්. කවුද කිව්වේ නාමෙල් ඉවර කෙරුවයි කියලා? ඈ කියනවකෝ කවුද කිව්වේ? කවුද? වෙන කවුද? අපේ මුදියා මසිනා මිසක් වෙන කවුද? ඒ කියන්නේ නාමෙල් දැන් ජීවතුන් අතර නැහැයි කිව්වද? සී වරන් දෙයියනේ. හයියෙන් කියන්න එපා, හයියෙන් කියන්න එපා. මං හිතන්නේ මුදියාගේ නගරංකාරයෝ නාමෙලාව කුදලාගෙන ගිහින් සබ්බුව දීලා හුන්නස්ගිරි කන්දේ කරාතෙන් පහළට ඇරලා කම්මුතුයි. අනේ දෙයියනේ. ඉතින් මේ වෙනකොට කැලේ ඉන්න නරි, කබරගොයි, වලස් ගෙරියොයි කොටි ඉතුරු හරියට වග කියලා ඇති. දැන් ඒ ගැන නඩු කියන්ටත් කාටවත් සාක්කි නෑ. අනේ අනිච්චේ දුක්ඛේ. හීනෙන්වත් ඔය වගේ අසත්පුරුෂ දුෂ්ට නපුරු වචනයක්වත් මට නම් ඇහෙන්න එපා. ඔව්. නෑ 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 ලොකු මුදියා එහෙම ලියලා ඇව්වේ අපේ කෙල්ල අපට බේරගෙන හොඳයි කියන ඉලන්දාරියෙකුට පංගාර්තු කරන්ට නේද? ඈ? කවුද ඉතින් ඔය කියන ඉලන්දාරියා? ඇයි? දිගා මඩුල්ලේ කෞරාලගේ පුතා. ආ සුන්දරසේන ගැන හිතා මතා නේද මං එහාට ගිහින් අර වී අමුණු 10ක හොඳ අස්වැන්න තියෙන ජල මහ හොඳට වැඩෙන කුඹුරුයි අර ලොකු ගොඩ ඉඩමයි ගෙයි. ඒ සේරම කොරන්ට කලින් ඇහුවද බිසෝගෙන් ඒ කාරණාව ගැන? මේ මුවන් පැලැස්සේ අපේ චාලිද්දරේ හැටියට මං වැඩ කරන්නේ. තේරුණාද? ඔව් ඔව්. ඔව්. දෙමාපියෝ අහන්නේ නෑ දූගෙන් හරි පුතාගෙන් හරි අහවලා නැත්නම් අහවලීට කැමතිද නැද්ද කියලා. ඈ. මගුල් කපුවා පරස්තාවක් ගෙනාවත් ඈ දෙපාරුසේ කැමැති නම් දෑවැද්ද හොඳ නම් කේන්දරෙත් ගැලපෙනවා නම් ඊට පස්සේ බත් බුලත් කනවා. පෙර ගමන් යනවා. ඈ ගේ දොර ඉඩ කඩම් බලනවා. නැකැත්තට කියලා නැකත් දවසක් හොයා ගන්නවා. රෙජිස්ට්‍රාර්ගේ පොතේ සේරම විස්තරේ ලියනවා. ඔව් සාක්ෂි අත්සන් කරනවා පෙළවහට. ඕනේ නම් දෙපාරුසේ නෑයෝ එකතු වෙලා මගුල් කනවා. වැඩේ කමුතුයි නෑ. කමුතුයි. කොහොමද කමුතු වෙන්නේ? එහෙම නේද මේ අපි දෙන්නත් පුට්ටු කෙරුවේ? දෙපාරුසේ එකතු වෙලා නැතුව එහෙම තමයි. හැබැයි අපි දෙන්නගේ පෙළවහට කලින් මගේ අප්පච්චිව රැවැට්ටුවා ඒ මගුල් කපුවයි මේ අනික් හරිය මං කියන්නේ නෑ. මොනවා? රැවැට්ටුවා? ඔව්. රැවැට්ටුවාද රැවටුණාද? ඒ දෙකම. ඔව්. කපුවා අප්පච්චිට අර මාලිගාවේ මහ වෙල් යායම පෙන්නලා කීවා. ඒකෙන් දෙකෙන් පංගුවක් ලොකූගේ දෑවැද්දට දෙනවයි කියලා. අනේ කියන බොරු. පොඩ්ඩක් ඉන්න. දවසක් අප්පච්චි අම්මයි බත් බුලත් කන්ට ගියාම ලොකුට මතකද දිග දළ දෙකක් තියෙන ලොකුම ඇතෙක් වත්තේ පහළ ඔය ළඟ කකුලට දම්වැලක් දාලා කණුවක ගැට ගහලා හිටියා මතකද? ඒ ඇතා අපට අර ඈතින් නෑ වෙන කෙනෙක්ගේ ඇතෙක්. එදා එතන මේ මගුල් කපුවා කීවේ ඒ ඇතා ඔයාගේ අප්පච්චිගේ කියලායි. ඔව්. හැබැයි ඉතින් මගේ අප්පච්චිත් ඒක විශ්වාස කෙරුවා. නමුත් අපි දෙන්න කසාද බැන්දට පස්සේ ඒ ඇතා තියා උගේ වර්චස්වත් මං දැක්කේ නෑ. මේ බලන්න කවුද ආවේ කියලා. ඈ කවුද? අපි අනේ නෑ හැම තැනටම එනවා ඉඟි කොටුවයි නූලයි වගේ. ආ මේ මුදියානි නේද? ආ මේ එනවා මෙහාට. ඈ එනවා. මොකෝ ආරච්චි මස්සිනයි ලොකුයි දෙන්න අද මේ මාලිගාව තැන්නට ආවේ. බලනවා මුදියෝ මේ ඉඩමට කරලා තියෙන හානිය බලනවා. අර වල් ඌර් බිම්හාර් කිව්වා වගේ බිම බිඳලා හැම තැනම. කවුද මේ ඉඩම හැම තැනම වලවල් හාරලා කියන්නේ මුදියන්සේ? මේ ඉඩම විතරක් නෙවෙයි. මේකට එහායින් තියෙන මගේ ඉඩමත් හාරලා නගා. මොනවා? මේකට එහින් තියෙන ඉඩම මුදියන්සේගේ කිව්වා. ඒ කොයි ඉඩමද? අපි හිතුවේ ඒක වෙදරාලාමිගේ කියලා. වෙදරාලාමිටත් කොටහක් ඇති. නමුත් මට තියෙනවා ඊට වඩා ලොකු කොටහක්. ඔව් පුවක් තියෙනවා මා ගාව. ඒ කොටහ පරම්පරාවෙන් ආපු එකක්ද නැත්තම් මේ මේකේ වැඩේ ලොකු නගා. මේ පැලැස්සේ ඉඩම් වල ආරවුල් කීවාම ඉස්සේ කෙස් ගන්න. ඉතින් ඒවා අයිතිකාරයන්ගෙන් පැවතෙන හැම ලොක්කෙකුට හරි සොක්කියෙකුට හරි ඒවායේ උරුමයක් තියෙනවා. අන්න එහෙම උන්දලාගෙන් මං ඒවා පවරගත්තු ඔප්පු මා ගාව දැන් තියෙනවා. ඒක හොර ඔප්පුවක් මුදියෝ. ස්ටෑම්ප් මුද්දර ගහලා සාක්ෂිකාරයින්ගේ අස්සනුයි අස්සන් කරන්ට අකුරු දන්නේ නැති උන්දලාගේ මාපට ඇඟිලි වල කන අස්සනුයි සේරම ඇතුව ලියාපු ඔප්පු කොහොමද හොර ඔප්පු වෙන්නේ ඈ? මේ අපි ඔය කතාව වෙන දවසකට කල් දාමුද? මේ මං යනවා අර වතුර පතය පිපිලා තියෙන නිර්මාණය මල් ටිකක් කඩාගෙන එන්න. අද හවහට පන්සලට යන්න ඕන. ඇයි අර මළගිය පරාණකාරයාට පින් පමුණුවන්නද? ආරච්චිල කට මං කිව්වනේ ඒ ගැන වචනයක්වත් කියන්න එපා කියලා. මට වැරදුනා මුදියෝ. මට වැරදුනා. ඒ වුණත් ඇයි ඒ ගැන කතා කරන්නට හොඳ නැද්ද අපට? ඒ වැඩේ කම්මුතු කරන්ට යකඩයට බැරි වෙලයි කියලා මං කිව්වේ නැද්ද? මොනවා? එහෙනම් මට මේ පෙරේදා උඹ එවාපු පෝස්ට් කාඩ් ලියුමේ ලියලා තිබ්බේ නාමෙලා ආයෙත් නම් පන පිටින් මේ මුවන් පැලැස්සට එන එකක් නෑ කියලා. ඔව් මං එහෙම ලිව්වේ නාමෙලා ගැන හොයා බලන්ට මං දාපු ඔත්තුකාරයෝ කීවේ මිනිහා හුන්නස්ගිරි කන්දෙන් පහළට තොලංචි කෙරුවා කියලා යකඩයා කීවා කියලා. උගේ මලයා මලකඩයා කොස්වත්තේ ගෙදර සිරිමලීට කියපු කතාව සිරිමලී ආප්ප කඩේ හාමිනේට කියලා. ඊට පස්සේ ඒ කතාව ආප්ප කන්ටාපු හැමෝටම කියලා ප්‍රසිද්ධ කරන්ට කලින් ආප්ප අම්මා මං කසාද බඳින්ට යන අර සුදු හාමිනේට කියා. සුදු හාමිනේ මට වහාම ඒ සේරම කිව්වා. ඒකයි මං ඒ පෝස්ට් කාඩ් මේක මහා හතර බීරි කතාවක් නේ මුදියෝ. ඒ කියන්නේ උඹ දිගා මඩුල්ලට එවාපු පෝස්ට් කාඩ් එක විශ්වාස කරගෙන නාමෙලා මැරුවයි කියලා මං තීරණය කරගත්තා. ඈ ඒ තීරණයේ උඩ මං හිතුවා බිසෝ ඒ කරදරෙන් බේරුණයි කියලා. ඒ හින්දා මං කල්පනා කෙරුවා බිසෝව අර දිගා මඩුල්ලේ ගල් බොක්කිරාලගේ පුතාට තීරණය කරලා හිටන්. ඇයි ඒ ඉක්මන් තීරණ ගන්නෙ? ඉක්මන් කොටයි මස්විනා. ඇයි බං කලදුටු දාවල ඉහගං කියන උපැහැරණේ බොට අමතකද ඈ? මෙච්චර කාලයක් මං බලා හිටියේ ඒ නාමෙලා ඈ එක්කෝ දුම්බරට පන්නලා දාන්න. නැත්නම් බිසෝව හොඳයි කියන වෙන ඉලන්දාරියෙකුට තීරණය කරලා හිටන්. හොඳයි කියන්ට ඉන්නේ මගේ කොල්ලා සිරිමල් නේද? ඈ ඇයි ඒ ගැන කතා නැත්තේ? සිරිමල් පිට එකෙක්ද? අපේම ලේ උරුමේ තියෙන හැවැස්ස බෑන නේද? හැවැස්ස වෙන්නේ ළඟම ලේ උරුමේ තියෙන නෑ මේ ඒවා ගැන අපි පස්සේ කතා කරමු. මේ දැන් මගේ යකා හොඳටම ආවේශ වෙලා ඉන්නේ මුදියෝ. ඒ යකාව දුම්මල අහුරක් පන්දමට ගහලා පන්නලා දාපන් මස්සිනා. ඔය ඒ සැරේ උඹ එනවා මට අවවාද කරන්ට නේද? බොලන් මුදියෝ උඹ ඒ පෝස්ට් කාඩ් ලියුමේ මට ලියලා ඇව්වා ඈ දැන් ඉතින් බය වෙන්න කාරණාවක් නෑ. අන්න පැලැස්සේ බජාර් එකේ ඉන්න යකඩයයි අනික් නගරංකාරයෝයි නාමෙලාව කම්මුතු කෙරුවා කියලා. නෑ කියන්න එපා උඹ. හරි ඉතින් මං එහෙම ලියලා එව්වේ මගේ අතින් සල්ලි ගත්තු යකඩයා සහතික වුණා ඒ වැඩේ ටොප් එකට. මොනවා එකට මොකද්ද ටොප් කියන්නේ? මොකද්ද ඒ ටොප්? ආරච්චිල මස්සිනා දන්නේ නැද්ද? දැන් මේ අපේ බජාර් එකේ මොකේ කිව්වා? මොකේ කිව්වා? පහළ කඩ වීදියේ ගැටයින්ගේ කතා බහ. උම්මට දිවුරලා පොරොන්දු වුණා නාමෙලාව උස්සනවයි කියලා. ඒ කියන්නේ මං නාමෙල්ට දීපු ලියන මහත්තයාගේ ඨානාන්තරයෙන් ඉහළට උස්සනවයි කියලාද? නෑ මස්සිනේ, උස්සනවයි කියන්නේ නාමෙලාව මරන්ට හොරකම් කරගෙන ගිහින් ඊට පස්සේ කන්දෙන් පහළට. නෑ නෑ නෑ, උස්සනවයි කියන්නේ දැන් මේ මගේ කාර් එක උස්සනවයි කියන්නේ. හා හා හා, කොට උඩ දාලා උස්සලා තියෙන්නේ. නෑ නෑ නෑ. එහෙනම් මොකද්ද මේ කියන්නේ? කොටින්ම එවුන් කීවොත් අද රෑම උස්සනවයි කියලා හෙට උදේ මට මගේ කාර් එක නෑ. ආ හා හා, ඒ කියන්නේ ඒක උස්සලා නෑ මස්සිනා. ඔය ඉතින් මේ කාර් එක හොරෙන් අරන් යනවා. අන්න එහෙම තමයි ඒ යකඩයා එහෙම නාමෙල්ව ඉස්සුවේ. ඔහෙ පලයන්. උස්සනවයි ඉස්සුවයි කීවත් ආයෙත් ඒකේ දෙකක් නෑ කපෝති. අන්න ඒකයි මං ඒ පෝස්ට් කාඩ් එකේ ලියලා එව්වේ. මීට පස්සේ නාමෙලා කියලා කෙනෙක් නෑ, ඌ ඉවරයි කියලා. දැන් තේරුණාද මස්සිනා? මේ අහපන් මුදියෝ, මේ අහපන්. කටුපුල්ලේ ගෙදර මහාරච්චිල හැටියට නන්දරාපු මුලාදෑනියෙක් මම. මගේ එකම දුව හොඳයි කියන බෑනා කෙනෙකුට දීගතල දීගන්ට බැරි වුණොත් මොකද්ද මගේ ලොකුකමෙන් ඇති වැඩේ ඈ? ඒ හින්දා නේද මං කීවේ අපේ සිරිමල්ට බිසෝව ලොකු ඇහුණද ගෙදර ඇත්තෝ? ආ ඉවර නැද්ද ඔය සාකච්ඡාව? වත්තේ වලවල් හාරපු හොරා ගැන අහ බැලුවද? ඔව් මං බැලුවා. මං මේ ගැන තමයි මේ තාමත් අහලා බලන්නේ. අර බලන්ටකෝ අර නෙළුම් පොකුණ ළඟ පුන් කලසක් වගේ තිබ්බ ගල් කැටයම ඒක නෑ. ඒක පුන් කලස් ගල් කැටයම. ගල් කොටයක තියෙන අගේ මොකද්ද? ඈ මොකද්ද ඒක තියෙන අගේ? ඒක අරන් ගියාට කාරි නෑ. ආ නේ ඒවා අපේ පුරාවස්තු නෑ. ඒවැ වටිනාකම ගැන කියලා වැඩක් නෑ. හැබෑටම කවුද මේවා හොරකම් කෙරුවේ ඈ? මේ මං යන්න ඕන මස්සිනා. මට අද හුඟක් වැඩ තියෙන දවසක්. මං යනවා නගා. මං යනවා ආරච්චි මස්සිනා. ඔව් ඔව් තමන්ගේ වැඩ කටයුතු ප්‍රමා කර ගන්නට එපා මුදියෝ. ආ හොඳයි හොඳයි. මේ අපි පස්සේ මුණ ගැහමු අර ගැන කතා කරන්ට ඈ. ආ ආ ආ. අන්න අන්න අන්න. අන්න ඉන්නවා. අර ඉන්නේ. නිදාන් හොය හොය වලවල් හාරන හොරෙක් අර ඉන්නේ. ආ ඒ ඒ ඒ දාපන් උඹේ අතේ තියෙන ඔය උදල් ලැබීමට. නෑ නෑ ඒ මිනිහා හොරෙක් නෙවෙයි. එහෙමනම් ඇයි ඌ මගේ මේ ඉඩමට ආවේ ඈ? ඒයි දාපන් උදල්ලයි ඔය වප්පියයි බිමට. ගලවපන් ඔය ඔළුව වහගෙන බැඳලා තියෙන සුම්බරේ. සුම්බරේ ගලවනවද නැද්ද තෝ? උඹ කවුද? ආයිබෝවන්, මම මේ මුවන් පැලැස්සේ බණ්ඩියා. බණ්ඩියා? ඔව්. ඇයි උඹ මේ වත්තට ආවේ? ඈ ආවේ නිදාන් තියනවද කියලා බිම හාරන්ටනේ ඈ. මං මේක ලේසියෙන් අරින්නේ නෑ. වරෙන් මෙහාට, වරෙන් මෙහාට. මා ඈ වරෙන් මෙහාට වරෙන්. මොනවද ඔය ගෝනි මල්ලෙන් බැඳගෙන ඉන්නේ? මොනවද? දාපන් එක බිමට. දාපන්. දාපන්. ආයිබෝවන්, මේ මේවා මේ බලාපන්, මේ බලාපන්, උඹ මේ ඉඩමට කරලා තියෙන අපරාධේ බලාපන් ඈ. මං මේ ඉඩමට ආවා විතරමයි ආරච්චි මහත්තයා. මං මේක ලේසියෙන් අරින්නේ නෑ. මේ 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 බණ්ඩියා, බණ්ඩියා. ආ මොකා හරි, මොකා හරි. මං ලියනවා නඩු සපෝර්තු උඹ අවසර නැතුව ගම්පොර දානියාගේ මාලිගා තැන ඉඩමට හොරෙන් ඇවිත් නිදාන් හොයන්ට හොට බරියා බිම බින්දින්නේ නෑ, හැම තැනම වලවල් හාරලා ඈ. මහා ගලේ දෙයියන්ට දැනිච්ච ආවේ මේ යව නඩුව. මං මේ ඉඩමට ඇතුල් වුණා විතරයි. අන්න කටින්ම පිට වුණා තමන් කරපු වැරැද්ද. අන්න ඒ කියන්නේ උඹ මගෙන් අවසර අරගෙනද මේ නිදාන් තියෙන ඉඩමට ආවේ? ඇයි ආරච්චි මහත්තයෝ මං හොරකම් කරන්ට නෙවෙයිනේ ආවේ. මේ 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 බණ්ඩියාට යන්ට කියන්ට. මේ ලොකු මගේ රාජකාරි වැඩ වලට කර දාන්න දෙන්න එපා. තේරුණාද? මේක මේ මහ දවාලේ ඉඩමට එන්ට ඇත්තේ රෑට බිම බිඳපු නිදන් හොරු මූව එවන්ට ඇති නිදානේ සුම්බුන් වැටිලා ඇති කියලා හොයන්ට. අර පේනවද? අර පේනවද? ගෙනත් තියෙන ගෝනි මල්ල මේ. අර අතේ තියෙන්නේ අර නෑ තුන් තානි උදැල්ලයි ඉනේ වප්පිහියක් මාව දැකලා අතන බිමට දැම්මා. මොකද්ද යකඩ නාරස්සනයක් නේද? මොනවා හරි මේ ඔය බෙහෙත් ඖෂධ හොයන්ට ආවද කියලා ආ බලන්ටකො ඉස්සෙල්ලම. ඔය කීවේ බොලල් ලොකු මේකා කවුරු හරි හොර නායකයෙක් මේ වත්තට එවලා තියෙන්නේ. බලනවා මොකේ මූණේ හැටි. හොරෙක් වගේ නේද? හොරෙක් වගේ නේද පේන්නේ? බලනවා. මේ නෑ, මේ මිනිහා මේ පැලැස්සේ වතු වල වැඩ කරන අහිංසක මිනිහෙක්. යන්ට අරින්ටකෝ. ඔය කියන්නේ බොලන් ලොකු හොරාටයි ගහන ගැටේටයි බුරුලක් දෙන්න එපා කියලායි අප්පච්චි මට ඉගැන්නුවේ. මේ බණ්ඩියා යනවා යන්ට නිකන් ඔතන හිටගෙන ටැග් ගැහෙන්නේ නැතුව. එක අඩියක් තියන්න එපා. එක අඩියක් තියන්න එපා. මං මේ සපෝර්තුව ලියනකල් හිටපන් ඔහොම. දාපන් අතේ තියෙන ආයුධ සේරම බිමට, දාපන් ඔය සේරම බිමට. ඔව් ඔය සාක්කු වල තියෙන දුනු පිහියක්, කිරිච්චි, බයිසිකල් දම්වැල්, කන් හැඳි, දත් කටු සේරම දානවා බිමට. ඒ කිසිම දෙයක් නෑ මගේ සාක්කු වල. ඈ එහෙමනම් සාක්කු කන පිට කරවලා ගසා දාලා පෙන්නන්. දෙකම. ඔව් ගසා දැම්මා. ආහා මොකද්ද ඒ වැටුනේ? මොකද්ද ඒ වැටුනේ? කතා කරපන්. මොකද්ද ඒ වැටුනේ? ඒ වැටුනේ බීඩි කොටයක්. අනේ ඒ හාදයට යන්ට දීලා අපි යන් ගෙදර යන්න. නෑ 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 මං මගේ ඉඩමට කරලා තියෙන ලොකු වින්නැහිය කරපු මිනිහා ගැන මේකා දන්නවා ඇති. ආහා භාගිදා මේවා කරනවා ඇත්තේ මුදියන්සේ. නෑ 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 එක්කෝ නාමෙලා නැත්තම් මුදියා නෙවෙයි, මුදියා නෙවෙයි. ඔයගේ කටින්ම නේද කීවේ නාමෙල් ජීවතුන් අතර නෑයි කියලා. හරි හරි. ඒ නැති වෙන්න කලින් ඉඩමට පැනලා නිධානයේ හාරගෙන. ඕ ඉඩමට කරලා තියෙන අපරාධෙට ඒ කොහේ යන්නද කකුලක් විසුවේ? ඇයි ඈ දුවන්ටද කල්පනාව? උඹ දුවලා බේරෙන්න බෑ මේ ආරච්චි හාමුදුරුවන්ගෙන්. ඈ ඉඳගනින් ඔය නිදි කුඹ පඳුර උඩ. ඕනේ කටු වෙන ගනී නේද දෙයියනේ. කටු නෙවෙයි දඬු කඳේ ගහලායි මං මේ හොරාව මහ තැන් වලට බාර දෙන්නේ. කටු. බලනවා උගේ බැල්මේ හැටි. ඈ හොර බලලා වගේ බලන්නේ ඈ. ඌ ඇවිදින්නේ හරියට ඔත්තු බලන හොරෙක් වගේ. ඔය තේරු දැක්කද? ඔය උඩ බලන්නේ දැන් ඉර කොහෙද තියෙන්නේ කියලා බලනවා. ආ වෙලාව දැනගන්න. ඒකත් හොරෙකුගේ හැටියක් තමයි. උඩ බලන එක හොරාගේ හැටියක් කීවා. ඔව් ඔව්. එහෙනම් අපිත් උඩ බැලුවා නම් ඉර කොහෙද තියෙන්නේ වහින ලකුණු තියෙනවද කියලා දැනගන්න අපි හොරුද? මේ මං දැන් යන්ටද ආරච්චි මහත්තයා? මොනවා උඹ යන්ට? ආරච්චි මුලාදෑනියගෙන් ලිස්සලා පනින්ට උඹ දැනගනින් මගේ නීතියේ දැල මකුළු දැලක් වගේ කියලා. හැම හීන් සතෙක්ම මකුළු දැලේ හිර වෙනවා මිසක් යනු නෑ. ඒ කියන්නේ ආරච්චිලා මකුළුවෙක්ද? ඔව් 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 ඔව්. මගේ දේපොළ වලට හානි වින්නැහි කරලා රින්ගන්ට බෑ මගේ දැලින්. ඔව්. උඹ කොච්චර හීන් වුණත් උඹ දැන් මකුළු දැලේ පැටලිලායි ඉන්නේ. උඹට බෑ දැල කඩාගෙන රිංගලා පනින්න. ඒ කියන්නේ මකුළු දැලේ පැටලිච්ච පුංචි සතා අල්ලගත්තා කියලාද? එතකොට දැල කඩාගෙන පනින ලොකු එවුන්ට මොකද කියන්නේ? ලොකු මොකද? මොකද්ද ඒක කිව්වේ මේ? බණ්ඩියා කියන්නේ මේ ඉඩමේ තිබ්බ ඒවා හොරකම් කරාපු ලොකු නමක් තියෙන සතා දැල කඩාගෙන යන්ට ඇතිලු. මේ පුංචි සතා අහුවෙද්දි මේ ඔලේ හැබෑට මූ මේ කියන්නේ කවුරු නමුත් නිදානේ ගන්ට බිම බිඳලා බාගේ දාලා තිබ්බ දෙයක් අරගෙන පැන්නා කියන එක නේද? එහෙමනම් මට තියෙන්නේ මේකගෙන් ඒ පැන්න හොරු කවුද කියලා සටහන් කරගන්න හිතන්. මේ පින් සිද්ධ වෙයි ඒ හාදයට යන්ට දෙන්නකෝ. ලොකුට මොකද ඔය හැටි කැක්කුම මේ වත්තට ඇතුළු වෙච්ච හොරා නිදහස් කරන්ට? මං කියන්නේ මේ බණ්ඩියා හොරෙක් නෙවෙයි කියලා. ලොකු ඔය කතාවම කීවා අර නාමෙලා ගැනත්. ඩිංගක් ඉන්නවා. මේ වණ්ඩියා දන්නව ඇති නාමෙලා ගැන. ඒයි වණ්ඩියා. වණ්ඩියා නෙවෙයි, වණ්ඩියා නෙවෙයි, බණ්ඩියා. අන්න හරි. බණ්ඩියා දන්නව ඇති නාමෙලා ගැන. අහා ඒකයි ඔහේ මට මුව නිදහස් කරලා අරින්ටයි කියන්නේ ඈ. ඒයි වණ්ඩියා. ඔය බණ්ඩියා වණ්ඩියා නෙවෙයි. ආ හරි බණ්ඩියා වරෙන් මෙහාට වර. ඔය කානුව දිගේ වරෙන්. මං බොට යන්ට දෙන්නේ මං අහන ප්‍රශ්න වලට හරි උත්තර දුන්නොත් විතරයි. තේරුණා? ආරච්චි මහත්තයා මං මේ කිසිම වරදක් කෙරුවේ නැතුව මෙහෙම නවත්තගෙන ඉන්න එක වැරදි නේද? උඹ මේ ඉඩමට අවසර නැතුව ඇතුල් වෙලා හිටිය එක ලොකු වැරද්දක් තේරුණාද? මේක කැලෑවට ගිය ඉඩමක් නේද? කැලෑවට ගියත් කිසිම එකෙකුට අවසර නැතුව මේකට ඇතුල් වෙන්න තහනම් මිනිහෝ කිසිම එකෙකුට ඇතුල් වෙන්න තහනම්. කිසිම එකෙකුට අවසර නැතුව මේ ඉඩමට ඇතුල් වෙන්න තහනම් කිව්වා? ඒක නේනම් බොල දැන් මං කීවේ කිසිම එකෙකුට. එහෙමනම් අර රිලවත් එකෙක් නේද? ඈ? ඌට අවසර දීලාද මේ ඉඩමට පැනලා ඉන්නේ? ඔය කට වරද්ද ගත්තා එකෙකුට කියලා. මං කිව්වේ මේ කිසිම මිනිහෙකුට. නෑ කිසිම එකෙකුට කියලායි කිව්වේ. දැන්වත් ඒ මිනිහට යන්ට දෙන්නකෝ. පවුනේ. හොරකම් කරන ලොකු එවුන් දැල කඩාගෙන රිංගලා යද්දි මේ හීන් එකෙක් අල්ලගෙන ඇති වැඩක් තියෙනවද? ඒකත් හැබෑව. ඒයි වණ්ඩියා. ඔය බණ්ඩියා. ඔව් අන්න හරි. බණ්ඩියා. මං උඹව නිදහස් කොල්ලා අරින්නට නම් මට ඇත්ත කියන්න ඕනෑ උඹ. ඇයි උඹ මේ කැලෑවට ගිය මගේ ඉඩමට ඇතුල් වුනේ? කියපන්. මං ආවේ බේත් ඖෂධයක් හොයාගෙන එන්ට කියලා මේ ගමේ වෙදරාලහාමි මට කියපු හින්දා. ඈ මොකද්ද ඒ බේත් ඖෂධය බොල? අර මේ සුවඳ ගහන මේ අර හීන් වැල් ජාතිය මේ මේ තියෙන්නේ මේ ගෝණිය ඇතුලේ මේ මේවා තමයි. ආ නේ මේ ඉරමුසු නේද? හරි සුවඳයි. ඉරමුසු. හරි. වෙදරාලාමි කීවද මේවා මගේ කැලේට ගිය ඉඩමේ වැවෙන්නේ කියලා තොට? වෙදරාලාමි කිව්වේ මේ මාලිගා තැන්නේ කැලෑව රාලාමිගේ. ඔන්න තවත් ගැටයක් පැටල වෙනවා එතන. මං මේක ලේසියෙන් අරින්නේ නෑ. මේ ඉරමිසි කියන බේත ඇයි බොල මේ? ඉරමුසු ඉරමිසි නෙවෙයි. ඒ වෙදරාලාමිගේ ගෙදර නැවතිලා බේත් කලවම් කරන මිසි බිසෝ නෝනගේ යාළුවෙක්ලු ලොකු මැණිකේ. බේත් හදන්නටත් කිව්වා ඒ යාළුවට හුඟක් අමාරුයි කියලා කිව්වා. අහස පොළොව දෙයියෝ සාක්කි. කවුද ඒ බිසෝගේ පිරිමි යාළුවා? ඈ නාමලාවද්ද? ඈ බොල වරේ යන්ට මා එක වෙදගෙදරට යන්ට වරේ යන්ට. මා පොළ. අද රංගපෑවෝ විජේරත්න වරකාගොඩ, රම්‍යා වනිගසේකර, සෝමසිරි චන්ද්‍රසේන සමග කමල් දේශප්‍රිය. නාද ශික්ෂණය ජයන්ත චන්ද්‍රලාල්. කලාශූරී මුදලිනායක සෝමරත්න ලියන මුවන් පැලැස්ස නන්දා ජයමාන්නගේ නිෂ්පාදනයක්..